අයිබෝවන් සුබදෑසනක් බලාපොරොත්තුලින් පිරුණු වාසනාවන්ත දවසක් වෙන්න කියලා අද දවස ඔබට ප්‍රාර්ථනා කරනවා. අද ජුනි මාසයේ 25 වෙනිදා සෙනසුරාදා දවසේ සතියග පත්තරමේන්තුව ආරම්භ කරන්න අපේ සූදානම. අද සතියග පත්තරමේන්තුව ආරම්භ කරන්න මාත් එක්ක ඉන්නේ නජිත් සුබදෑසනක්. සුබදැසනක් සමීර වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. අපිත් එක්ක එකතු වෙන හැම දෙනෙක්ටම අද දවස සෙනසුරාදා දවස දැන් ඊයේ දවස බොහොම විශේෂයි. ඊයේ දවසේ ශ්‍රී ලංකා කණ්ඩායම ඕස්ට්‍රේලියාව සමග තරග වැදුණා. හැබැයි ඊයේ තරගය අපි පරාජයටපත් වුණා. පරාජයටපත් වුණත් සමස්ත තරගාවලියක් විදිහට අපි දිනුම් රටක් විදිහට අපි ජයග්‍රහණය කරපු මොහොතක් ඊයේ දවසේදී ලැබුණේ. දැන් තරගයක් විදිහට ගත්තාම විතරක් නෙවෙයි සමීර, දැන් අපේ රට පිළිබඳව ලෝකේ ජාත්‍යන්තරයේ තිබ්බ නම කළු පැල්ලමක් තිබ්බනම් ඒ කළු පැල්ලම ඉවත් වෙන්නත් මේ තරගාවලිය හේතු වුණා කියලා බොහෝ දෙනෙක් සඳහන් කළා. ඒ නිසාමයි ඊයේ තරගේ නරඹන බොහෝ පිරිසක් කහ වර්ණයෙන් සැරසිලා හිටියේ. ගොඩක් ඇවිල්ලා හිටියා. ඊයේ දවසේ පරාජයටපත් වුණත් ඒක එච්චර ලොකු තැකීමක් කරන්න මේ කට්ටිය උත්සාහ කළේ නැහැ. හේතුව රටක් විදිහට අපි දිනලා ඉවරයි. ඉතින් අද දවසේ ජාතික පුවත්පත් මේ සියල්ල තොරතුරු වාර්තා කරනවා. ඊයේ දවසේ තරගාවලිය අවසන් වුණා. ඒ වගේම විශේෂම ඊයේ තරගය පිළිබඳව බොහෝ දෙනෙක් කතා බහ කළා. ඒ සියල්ල අද ජාතික පුවත්පත් වාර්තා කරනවා. අපි ආරම්භ කරන්න සූදානම් ලංකාදීප පුවත්පතේ. ඔව් නජිත්, ඔබ කිව්වා වගේම රටක් හැටියට ක්‍රීඩාලෝලීන් හැටියට සමස්ත රටටම ඊයේ දවසේදී අපි සතුටු වුණා. මොකද ඒකට හේතුව තමයි තරගයේ පරාජයටපත් වුණා. තරගාවලියක් හැටියට ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය ලබන්නේ වසර 30කට පස්සේ තමන්ගේ මව්බිමේදී අපේ රටේදී ඕස්ට්‍රේලියානු කණ්ඩායම පරාජයටපත් කරන්න අපිට හැකියාවක් ලැබුණේ වසර 30කට පස්සේ. 1992 වසරේදී අර්ජුන රණතුංග මහතාගේ නායකත්වයෙන් යුතු ශ්‍රී ලාංකීය කණ්ඩායම තමයි ඕස්ට්‍රේලියානු කණ්ඩායම තම මව්බිමේදී 1992 වසරේදී පරාජයටපත් කරනු ලැබුවේ. ඊට පස්සේ අපිට පෙරේදා දවසේ තිබුණු තරගයෙන් තමයි ශ්‍රී ලංකා කණ්ඩායමට ඒ ජයග්‍රහණය ලබා ගැනීමට හැකියාව ලැබුණේ. අර ඔබ කිව්වාගේම නඩිත් ඊයේ දවසේ 35000කට වැඩි ප්‍රේක්ෂකයන් ප්‍රමාණයක් ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණය පුරා හිටියා. අපි දැක්කා විශාල ප්‍රේක්ෂක කණ්ඩායමක් ඇවිල්ලා හිටියා. කහ වර්ණයෙන් සැරසිලා ඕස්ට්‍රේලියානු කණ්ඩායමට ස්තුති කරන්න ඕන් අපේ අභියෝගාත්මක කාලවකවානුවකදී අපේ රටට ඇවිල්ලා අපිට දක්වපු සහයෝගය ආව විතරක් නෙමෙයි තරඟ කරන්න ඔවුන් අපිට ඩොලර් හොයලා දෙන්න ලෝකේ රටවල් වලට ආරාධනා කළා ශ්‍රී ලංකාව එක්ක එකතු වෙන්න කියලා. අපි ප්‍රදර්ශන තරඟාවලියක් කරමු, ශ්‍රී ලංකාවට මේ ඩොලර් ටික අරගෙන දෙන්න කොහොම හරි මාසයක් දෙකක් වැනි කෙටි කාලයක් තුළදී ශ්‍රී ලංකාව යලි හිටපු තැනට අරගෙන එමු කියලා ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ නායකයා කතා කරා. අපි දැක්කා. ඉතින් මේවා ධනවාදී දේවල් ශ්‍රී ලාංකීය ක්‍රීඩාලෝලීන් ඊට කෘතගුණ දක්වන්නට ඊයේ දවසේදී ක්‍රීඩා පිටියට එකතු වෙලා ඕස්ට්‍රේලියානු කණ්ඩායමටත් ශ්‍රී ලංකා කණ්ඩායමට වගේම ආදරය දක්වන ආකාරය අපි දැක්කා. අපි එතනින් පටන් ගමු කියලා හිතුවා. අද දවසේදී අපි හැමදාම තෙල් පෝලිම් වලින්, අර්බුද වලින්, ගෑස් අර්බුද මේ හැම දෙයක් ගැන කියනවා වගේම උදෑසනම අපේ ජයග්‍රාහී මානසිකත්වයෙන් කතා කරමු. ඕස්ට්‍රේලියාව සායම බේරා ගැනීමේ ලංකාදීප ක්‍රීඩා පිටුවේ සිරස්තලයේ අද දවසේදී වාර්තා කරන්නේ මේ විදිහට අන්තිම මොහොතේ තරඟ දෙකක් වුන් ජයග්‍රහණය කරගත්තා. තරඟාවලිය තරඟ 5ට 2ක් ලෙස ශ්‍රී ලංකා කණ්ඩායම ඉදිරියෙන් සින්නවා 3ට 2ක් විදිහට. කොහොමදත් මේ විදිහට ඊයේ දවසේදී ලකුණු සටහනත් එක්ක අපි යනවා. ලකුණු 161ක පහසු ඉලක්කය පන්දු වාර 39යි පන්දු 3කදී පසු කර යන්නට ඕස්ට්‍රේලියානු කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී ඊයේ පැවති 5 වෙනි එක්දින තරගයේදී සමත් වෙනවා. කඩලු 4ක ජයක් වාර්තා කරගන්නවා. තමන්ගේ ගෞරවය රැකගන්න හැකියාවක් ලැබෙනවා ඕස්ට්‍රේලියානු කණ්ඩායමට. ඊයේ දවසේදී ශ්‍රී ලංකා කණ්ඩායම කාසිය වාසිය දිනාගෙන මුලින්ම පන්දුර පහර දීමේ අවස්ථාව ලබා ගත්තා. ඒ අනුව ධනුෂ්ක ගුණතිලකට වැඩි වෙලාවක් කඩුලේ රැඳී සිටීමට හැකියාවක් ලැබුණේ නැහැ. ලකුණු 8ක් පමණයි ලබා ගත්තේ. පැතුම් නිශ්ශංක දැවි යනවා ආරම්භක පිතිකරුවා ශ්‍රී ලංකා කණ්ඩායමේ. පසුගිය තරඟාවලියම සාර්ථක වුණා. ඊයේ දවසේ සාර්ථක වුණේ නැහැ. ලකුණු 2ක් පමණයි ලබා ගත්තේ. කුසල් මෙන්ඩිස් දැවි ගියා. ලකුණු 26ක් ලබා සිටියේදී වගේම චරිත අසලංක පසුගිය තරගයේ වීරයා බවට පත් වුණා. ලකුණු 110ක් ලබාගෙන ඊයේ දුවද්දී දවා ගැනීමකට හසු කර ගන්නවා. ලකුණු 14යි දශුන් ශානක කණ්ඩායමේ නායකයා 1 ලකුණයි. දුනිත් පෙල්ලාලගේ ලකුණු 4යි. ඊයේ දවසේ සාර්ථකම පිතිකරුවා බවට පත් වුණේ චාමික කරුණාරත්න ලකුණු 75ක් ලබා ගත්තා. ජෙප්රි වැන්ඩසේ දැවි ගියා දුවද්දී දැවි යාමක් ලකුණු 4යි. ප්‍රමෝද් මදුෂාන් නාවක ක්‍රීඩකයා ශ්‍රී ලංකා කණ්ඩායමේ ඔහු ලකුණු 15ක් ලබා ගන්නවා. මහිස් තීක්ෂණ දැවි ලකුණු 2ක් පමණයි ලබා ගන්නේ. කොහොම වුණත් නජිත් අපි ඊයේ දවසේ දැක්කා ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රබල අභියෝගයක් එල්ල කරනවා. පරාජයටපත් වුණත් ඕස්ට්‍රේලියානු කණ්ඩායමට ඔවුන්ගේ කඩලු 6ක් බිඳ වැටෙනවා මේ ලකුණු ලබා ගැනීමේදී. ඒ නිසා ලෙහෙසියෙන් ලකුණු 160 ලබා ගත්තා නොවේයි. ප්‍රබල අභියෝගයක් ඔවුන්ට ලබා දෙන්න සිදු වුණා. පන්දු වාර 39යි පන්දු 3ක් වැය කරන්න සිදු වෙනවා. කඩලු 6ක් දැවි ලකුණු 164 ලබා ගන්න.
එයිදී අපි දැක්කා හැමදාම පසුගිය තරඟ කීපයේදීම අසාර්ථක වුණා ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ නායකයා ලකුණු අතරට එන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ දවසේදීත් ලකුණු නොලබාම දෙවි ගියා. කොහොම වුණත් ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයට පත් වුණා. අපි මේ තරඟාවලිය ජයග්‍රාහී මානසිකත්වයකින් අපිට අවසන් කරගන්නට හැකියාව ලැබුණා. ඒ නිසා අපි ප්‍රාර්ථනා කරමු අද දවසේදී ශ්‍රී ලංකා කණ්ඩායමට ඉදිරි ටෙස්ට් තරඟාවලිය එනවා. මේ ටෙස්ට් තරඟාවලිය ජයග්‍රහණය කරන්නටත් අපිට හැකියාව ලැබෙන කියලා. තවත් පුවත්පත් ගණනාවකගේ චාමිකගේ ඉනිම පිළිබඳව සටහන් කර තිබෙනවා නජි. අද දවසේ දිවයින පුවත්පතත් ඒ ගැන කියනවා සමීර. දැන් චාමික කරුණාරත්න පිළිබඳව කතා කරනකොට ඊයේ දවසේ තරගයේ වීරයා බවට පත් වෙනවා. චාමික පන්දු 75කදී ලකුණු 75ක් ලබා ගන්නවා. 4 පහර 8ක් 6 පහර 2ක්. මේ සියල්ල චාමිකගේ ඉනිමට ඇතුළත් වෙනවා. චාමික කියන්නේ සමීර මේ වෘත්තීමය බැඩ්මින්ටන් සහ ක්‍රිකට් ක්‍රීඩකෙක්. පවුලේ ආభాෂයත් එක්ක නිලූක කරුණාරත්න, දිනූක කරුණාරත්න මේ සහෝදරයෝ චාමික කරුණාරත්න මේ සියලු දෙනාම දක්ෂයි ක්‍රීඩාවට. බැඩ්මින්ටන් වලට විතරක් නෙවෙයි ක්‍රිකට් වලටත් දැන් චාමික දක්ෂයි කියලා ඊයේ දවසේ පෙන්눔 කළා. අද දවසේ දිවෙන පුවත්පත කියනවා කහ වර්ණයෙන් සැරසුණු ප්‍රේමදාස පිටිය චාමිකගේ ඉනිමෙන් වර්ණවත් වෙයි කියලා. දිවෙන ක්‍රීඩා පිටුවේ අද මේ විදිහට ඒ ගැන ලියනවා කුෂාන් සුබසිංහ. ශ්‍රී ලංකාව මේ වන විට මුහුණ දී තිබෙන දැඩි අර්බුදකාරී තත්ත්වයේ හමුවේත් ශ්‍රී ලංකාවට පැමිණ ක්‍රිකට් තරගාවලියක නිරත වූ ඕස්ට්‍රේලියා ක්‍රිකට් ක්‍රීඩකයන්ට කෘතගුණ සැලකීම පිණිස කහපාටින් සැරසී කොළඹ ප්‍රේමදාස ක්‍රීඩාංගණයට රැස්ව සිටි අතිවිශාල ප්‍රේක්ෂකයන් හමුවේ තම එක් දින ජාත්‍යන්තර ක්‍රිකට් දිවියේ ඉහළම ලකුණු ප්‍රමාණය රැස් කරමින් ශ්‍රී ලංකා ලකුණු පූර්ව ලකුණු 160 සීමාවට රැගෙනීමට චාමික කරුණාරත්න ඊයේ සමත් වුණා. අංක 8 පිතිකරුවා විදිහට පිටියට පිවිසෙන්නේ. ඒ අතරේදී අවසන් කඩුල්ල ලෙස චාමික දැවී යන විට ඔහු තමන් මුහුණ දුන් පන්දු 75 තුලදී ලකුණු 75ක් ලබා ගන්නවා. අර කලින් කිව්වා වගේ 4 පහර 8ක් ඒ වගේම තවත් පහර 2ක් 4 සීමාවට ඉහළින්. ඒ කියන්නේ 6 පහර 2ක් වාර්තා කරනත් චාමික සමත් වුණා. චාමික නිසාම ඉනිමේ ලකුණු ප්‍රමාණයක් වැඩි වුණා කියලා කිව්වොත් නිවැරදි. අද දිවයින ඒ විදිහට වාර්තා කරන අතරේදී ක්‍රීඩා පිටුවෙන් දිවයින ප්‍රධාන පිටුවේ මුල් පිටුවේ සටහන් වෙනවා මේ ඕස්ට්‍රේලියාව ඔබට ගොඩක් ස්තුතියි කියලා. මේ බලන්න ශ්‍රී ලාංකිකයන් අපි විශේෂයෙන්ම ආගන්තුක සත්කාර හොඳින් දන්නවා. ඒ අතරේදී කළගුණ සලකන්නත් හොඳටම දන්න ජාතියක්. thank you ඕස්ට්‍රේලියා කියලා මේ බැනර් එකක් අරගෙන අපේ ශ්‍රී ලාංකික ක්‍රිකට් ප්‍රේක්ෂක ලෝලීන් ඊයේ දවසේ ආර් ප්‍රේමදාස ක්‍රීඩා පිටියට ගිහින් තිබ්බා. thank you Australia for visiting Sri Lanka. ලංකාවට ආපු එක ගැන අපි ස්තුතිවන්ත වෙනවා. ඕස්ට්‍රේලියාව ඔබට ගොඩක් ස්තුතියි කියලා කියන අතරේදී මේ රටේ පවතින අර්බුදකාරී තත්ත්වයන් හමුවේ පවා ශ්‍රී ලංකාවට තරග සංචාරයන් සඳහා පැමිණි ඕස්ට්‍රේලියා ක්‍රිකට් ක්‍රීඩකයන්ට ස්තුතිය පළ කිරීම පිණිස කහපාටින් සැරසී ඊයේ දවසේ විශාල පිරිසක් ආවා කියලා කියනෝ දිවයින පුවත්පත. ඒ අතරේදී අද ඩේලි නිවුස් පුවත්පතත් ප්‍රධාන පිටුවේ ඡායාරූපයක් පළ කරලා තියෙනවා මේ පිළිබඳව. ඩේලි නිවුස් ප්‍රධාන ඡායාරූපේ මේ බලන්න showing appreciation මේ විශේෂම මේ ඇප්‍රිසියේට් කරනවා නැත්නම් විශේෂම මේ ඕස්ට්‍රේලියා කණ්ඩායම පැමිණීම් පිළිබඳව ප්‍රසාදය පළ කළා ඒ අගය කරනවා කියන කාරණාව තමයි සටහන් වෙන්නේ. ඩේලි නිවුස් පුවත්පතේ මේ බලන්න පුංචි දරුවෙක් ක්‍රිකට් මැච් එක බලන්න ඇවිල්ලා සාමාන්‍යයෙන් මේ වගේ දේවල් සුලභයි ප්‍රේමදාස ක්‍රීඩාංගණය වගේම ක්‍රිකට් මැච් තියෙන ඕනම තැනකට ගියොත් එහෙම අර පේන්ටින්ග්ස් නැත්තම් මුහුණ පාට කරන්න මේ ගොඩක් දෙනෙක් ඒ තැන්වල ඉන්නවා. ඉතින් මේ පුංචි දරුවත් කරන්නේ ඒ වගේ කටයුත්තක්. ඉතින් බොහොම අනර්ගයි විශිෂ්ටයි ඊයේ දවසේ රටක් විදිහට අපේ ක්‍රිකට් ප්‍රේක්ෂක ලෝලීන්ගේ හැසිරීම. ඕනජි දැන් පහුගිය කාලේ නම් අපි ඕස්ට්‍රේලියානු කණ්ඩායමත් එක්ක මේ සම්බන්ධතාවය තිබුණේ නෑ. මීට කාලෙකට කලින් මොකද ශ්‍රී ලංකා කණ්ඩායමට ඕස්ට්‍රේලියානු කණ්ඩායම මුණ ගැහෙනවා කියන්නේ ලොකු ගැටුමක් තිබුණු තරගාවලියක් තමයි අපිට බලන්න පුළුවන්කම ලැබුණේ. ඒක මේ තරගාවලියේදී අපිට තිබුණේ නෑ. අපි සහෝදරත්වයෙන් ඔවුන් සමග ක්‍රීඩා කළා. තරගයක් තිබුණා. තරගාවලිය අපි ජයග්‍රහණය කළා. කොහොම වුණත් අර අපි ඉස්සර ඕස්ට්‍රේලියානු කණ්ඩායමත් එක්ක අපිට මතකයි අර්ජුන් රණතුංග නායකත්වය දෙන කාලේ මුත්තයියා මුරලිදරන් අපේ දක්ෂතම දඟපන්දු යවන්නාට තිබුණු අභියෝගය ඕස්ට්‍රේලියානු කණ්ඩායම පැත්තෙන් ෂේන් වෝන් සමග ඒ අර්බුදයත් එක්ක ක්‍රීඩා ලෝලීන් මේ ගස්ටන් වලට මැදි වුණා. එහෙ ගියාමයි මෙහෙ ආවහමයි අපි දැක් හැබැයි මේ පාර එක තිබුණේ නැහැ. අවසන් තරගයේදී අපි කහපාටින් සැරසිලා ඔවුන්ට සහෝදරත්වයේ දිගු කරේ ඔවුන් අපිට කරපු අපේ රටට ඇවිල්ලා මේ අභියෝගාත්මක කාලවකවානුවේ දක්වපු සහයෝගයත් එක්ක අපි මේ ක්‍රීඩාවෙන් අද දවසේදී ආරම්භ කළා. ක්‍රීඩා තොරතුරුත් එක්ක ජයග්‍රාහී දවසක් නිසාවෙන් ශ්‍රී ලංකාව පැත්තෙන් ගත්තාම තරගාවලියක් වසර 30කට පස්සේ ජයග්‍රහණය කරපු නිසා අපි ඊළඟ ප්‍රවෘත්තිය දෙසට අවධානය යොමු කරන්න පුළුවන්. මේ බලාපොරොත්තුවක් තමයි මේ බලාපොරොත්තුව අපි දැක්කා ඊයේ දවසේදී ජනාධිපතිවරයා ඉදිරියේදී ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යවරයා විදියට ධම්මික පෙරේරා මහතා දිවුරුම් දෙනවා. මේක දිනමින පුවත්පතේ
ඡායාරූපයකුත් එක්ක අද දවසේදී වාර්තා කර තිබෙනවා. අපි එතනින් පටන් ගන්නවා අද දවසේ ජාතික පුවත්පත්වල තොරතුරු. ධම්මික පෙරේරා මහතා බැසිල් රාජපක්ෂ මහතා පාර්ලිමේන්තුවෙන් ඉවත් වුණාට පස්සේ එතුමාගෙන් හිස් වූ පුරප්පාඩුවට තමයි පාර්ලිමේන්තුවට එන්නේ. එතුමාට එන්න හැකියාවක් ලැබුණා. ඔහු දිවුරුම් දීලා තිබෙනවා. ධම්මික පෙරේරා මහතා කියන්නේ ප්‍රකට ව්‍යාපාරිකයෙක්, දක්ෂයෙක්. හැබැයි අපි බලමු ඔහුගේ දක්ෂතාවයන් මේ රටට කොයි විදිහට ගලප ගන්න පුළුවන් වෙයිද කියලා. ඡායාරූපයේ සටහන මේ විදිහට තියෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී ධම්මික පෙරේරා මහතා ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යවරයා විදිහට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේ කොළඹ කොටුව ජනාධිපති මන්දිරයේදී ඊයේ දිවුරුම් දුන් අවස්ථාව ජනාධිපති ලේකම් ගාමිණී සෙනරත් මහතාද මේ අවස්ථාවට එක්ව සිටින ආකාරය දැක්වෙන ඡායාරූපයකුත් එක්කයි සටහන වාර්තාව අද දවසේදී දිනමින මුල් පිටුවට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් නජිත් මේ කතාව අනිත් පුවත්පත්වලත් වාර්තා කර තිබෙනවා. අපි සුබපතමු ආයෝජන ගේන්න පුළුවන් කියලා කිව්වා. ආයෝජන ටික අරගෙන ඇවිල්ලා රටට යමක් කරන්න තමයි මම ආවේ කියලා එතුමා සඳහන් කළා. එතුමා දිවුරුම් දෙනවා ඊයේ දවසේදී. අපි සුබපතනවා වගේම අනිත් පුවත්පත්වල මේ කාරණේ වාර්තා කර තිබුණා. අද දිවයින පුවත්පතත් ඒ ගැන වාර්තා කරනවා තොරතුරු ආයෝජන ප්‍රවර්ධන ඇමති දුරේ ධම්මිකට. ඒ තමයි ශාම්නුවන් ගණේවත් අද දිවයින පුවත්පතට ලියන පුවත. ඊයේ දවසේ අපි දැක්කා දැන් මේ විදිහට දිවුරුම් දීම සිද්ධ වෙනවා. විශේෂම එතුමන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වශයෙන් දිවුරුම් දෙන්නේ බැසිල් රාජපක්ෂ මහත්මයාගේ ඉල්ලා අස්වීම නිසා පුරප්පාඩු වූ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරයට එතුමා පත් කිරීමත් එක්ක ඊයේ දවසේ ජනාධිපතිතුමන් ඉදිරියේ දිවුරුම් දුන්නා. දිවුරුම් දීමෙන් අනතුරුව එතුමන් පිටව යන මොහොතේදී සඳහන් කරනවා ආයෝජන ප්‍රවර්ධනය කරන ඉදිරියේදී ආයෝජන අලුතින් අරගෙන එන්න කටයුතු සූදානම් කරලා තියෙනවා කියන කාරණාව. එතුමාට මේක අලුත් දෙයක් නෙවෙයි. මීට පෙරත් එතුමා රටේ ආයෝජන වැඩි කරන්න කටයුතු කළා කියලා සඳහන් කරනවා. අපි බලමු ඊ දවසේ මේ විදිහට දිවුරුම් දීම සිද්ධ වුණේ. පාර්ලිමේන්තු මන්ත්‍රී ධම්මික පෙරේරා මහතා ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන්නා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ඉදිරියේ ජනාධිපති ලේකම් ගාමිණී සෙනරත් මහතාද මෙම අවස්ථාවට එක් වුණා. කොටුව ජනාධිපති මන්දිරයේ පැවති දිවුරුම් දීමෙන් අනතුරුව ධම්මික පෙරේරා මහතා මාධ්‍යවේදීන් හමුවේ අදහස් පළ කළා. මට මේ වෙලාවේ රට මේ වගේ තිබුණාට ඉන්වෙස්ට්මන්ට් ගේන්න පුළුවන් කියලා මම හිතනවා. මම හිතන්නේ මට ඒක ලොකු අභියෝගයක් නෙවෙයි. පාස්පෝර්ට් පෝර්ට් සිටි වගේ හැම ඒරියා එකම තියෙනවා. පාස්පෝර්ට් ගත්තොත් එහෙම මම හිතන්නේ සුමානයක් වගේ කාලයක් ඇතුළත අපිට මාතරින් නුවරින් ඒ වගේම වවුනියා වගේ ප්‍රදේශවලින් දවසෙන් පාස්පෝර්ට් ගන්න වැඩපිළිවෙලක් දැනටමත් මම කතා කරලා තියෙනවා. ඔබතුමාට පුළුවන් ද ආයෝජන ගේන්න ආයෝජන එහෙමයි මම යුද්ධ තියෙන වෙලාවෙත් ගෙනාපු කෙනා හින්දා මට ඒක එච්චර ප්‍රශ්නයක් නෙවෙයි. මෙහෙමයි දැන් අදනේ මම නැවත නැග්ගි දෙන්න මට තව සුමානයක් දෙකක් මම එතකොට හරියටම කියන්නම් මොකද කරන්න පුළුවන් කියලා. ආයෝජන මණ්ඩලයේ ඕගොල්ලෝ දන්නවා කාගේ හරි අප්‍රූවල් එකක් ගන්න ගියොත් මාස 2-3ක් යනවා. හැබැයි ඕගොල්ලෝ අඟහරුවාදේ ඉඳලා බලන්න මම දවසෙන් අප්‍රූවල් එක දෙනවා. මම සාමාන්‍යයෙන් කටින් විතරක් කියන කෙනෙක් නෙවෙයි. මම ඕගොල්ලන්ට රෝඩ් මැප් එක 2 weeks වලින් දෙනකොට මම ලියලා තමයි දෙන්නේ. මේ වැඩ ටික අපි කරලා ඉමුකෝ. එතකොට ඒ ප්‍රශ්න වලට උත්තර හම්බෙයි. විපක්ෂ ඔබතුමාට මොන වගේ චෝදනාවක් කියලා විශේෂයෙන් අපි හැමොත් එක්කම හොඳයි. මොකද හැමොත් එක්කම එකතු වෙලා තමයි රටක් ගොඩ ගන්න පුළුවන්. ඔබතුමාගේ ව්‍යාපාර ඔබතුමාට මගහැරෙයිද? නෑ මෙහිමයි මම ව්‍යාපාර වලින් එළියට ඇවිල්ලා තමයි මේ ඇමතිකම් බාරගත්තේ. ඉතින් ඒක හින්දා ඒ ගැන එච්චර මම බොරි නෑ. ඒ ධම්මික පෙරේරා මහතා ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යවරයා විදිහට දිවුරුම් දීමෙන් අනතුරුව මාධ්‍යවේද ප්‍රකාශ නිකුත් කළේ. එතුමා මීට කලින් සඳහන් කළා මාධ්‍යවේදියෙක් අහනවා ඔබතුමා මේ ආණ්ඩුව ගිලෙන නැවකට නේද මේ ගොඩ වුණේ කියලා. නෑ එතුමා සඳහන් කරා ගිලෙන නැවක් නොවේ පැද්දෙන නැවක් තියෙන්නේ. මේ පැද්දිල්ල නවත්තන්න තමයි මම ආවේ කියලා කිව්වා. ඉතින් දැන් එතුමා සඳහන් කරනවා මේ අභියෝග බාරගන්නේ නැහැ. අභියෝගයට මුහුණ දෙන්න බැරි කමක් තියෙනවා නම් ආයෝජන ටික කොහොම හරි ගේනවා. රටට වැඩක් කරන්න තමයි එතුමා ආවේ කියලා කිව්වා. අපි බලාපොරොත්තු සහගතව බලාගෙන ඉන්නවා. එතුමා මේ සඳහන් කරපු කාරණාත් එක්ක රටට යමක් වෙලා රටේ මේ පවතින අභියෝග වලට දුෂ්කරතාවයන් වලට විසඳුම් සොයාගන්න එතුමාටත් හැකියාවක් ලැබෙයි කියලා. අපි ඊළඟ අවධානය තවත් කාරණයක් ඊයේ දවසේදී වාර්තා වෙනවා. ජාතික පුවත්පත්වල මුල් පිටුවල වාර්තා කරනවා. අද දිනමින වාර්තා කරන්නේ මේ විදිහට ඒ කාරණය මූල්‍ය අරමුදලේ ප්‍රතිපත්ති වලට අනුකූලව දිනමින පුවත්පතයි වාර්තා කරන්නේ. දුෂ්කර අවස්ථාවේ සහාය දීම අපේක්ෂාවයි IMF නියෝජිතයෝ චනපතිට කියති කියලා ප්‍රධාන සිරස්තලයේ වාර්තා කර තිබෙනවා දිනමින පුවත්පතේ මුල් පිටුවේ.
මූල්‍ය අරමුදලේ ප්‍රතිපත්තිවලට අනුකූලව දුෂ්කර අවස්ථාවේ සහාය දීම ප්‍රධාන අපේක්ෂාව. පවතින දුෂ්කර අවස්ථාවේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ප්‍රතිපත්තිවලට අනුකූලව ශ්‍රී ලංකාවට සහාය වීමට අපේක්ෂා කරන බව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මගින් ශ්‍රී ලංකාව සඳහා පත් කර ඇති නියෝජිතයෝ පැවසුව කියලා කියනවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මගින් ශ්‍රී ලංකාව සඳහා පත් කර ඇති නියෝජිතයෝ ඊයේ පස්වරුවේ කොළඹ කොටුව ජනාධිපති මන්දිරයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු අතර එහිදීම නියෝජිතයෝ මේ බව සඳහන් කර තිබෙනවා. සතියක කාලයක් මෙරට රැඳී සිටින නියෝජිත පිරිස මාණ්ඩලික මට්ටමේ ගිවිසුමකට එළඹීමට අදාළ සහ ප්‍රතිපත්තිමය කරුණු පිළිබඳව දීර්ඝ අධ්‍යයනයකට ලක් කර තිබෙනවා. අග්‍රාමාත්‍යවරයා මුදල් අමාත්‍යාංශයේ මහ බැංකුව ඇතුළු ආර්ථික බලධාරීන් හා විශේෂඥයන් සමගද සාකච්ඡා කරලා රටේ තත්ත්වය පිළිබඳව ඔහු ජනාධිපතිවරයා දැනුවත් කර තිබෙනවා කියලා තමයි තොරතුරු වාර්තා කර තිබෙන්නේ. මේ සියලු දෙනා එක්ක සාකච්ඡාවලින් අනතුරුව ජනාධිපතිවරයා හම්බ වෙලා මේ පිළිබඳව සඳහන් කරා අපේ රටට යම් සහනයක් දෙන්නට මූල්‍ය අරමුදල සූදානම් කියන පණවිඩය තමයි අපිට ලැබෙන්නේ. අපි දැක්කා ඊයේ දවසේදී නජිත් යුරෝපා තානාපතිවරුන් මුණ ගැහෙනවා. අපේ රට කිසි ලෙසකින්වත් අත් නොහරින බව තමයි ඔවුන් සඳහන් කරේ ජනාධිපතිවරයාට. ඒ නිසා හැම පැත්තෙන්ම සුබවාදී බලාපොරොත්තු එක පැත්තකින් ලැබෙනවා අපිට මේ ප්‍රශ්න ටික විසඳ ගන්න. තාමත් තෙල් පෝලින් ටික තියෙනවා, ගෑස් පෝලින් ටික තියෙනවා, භූමි තෙල් ප්‍රශ්නය තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න වලට විසඳුම් හොයන්න තමයි මේ කඩිනමින් සූදානම් වෙන්නේ. ඒ නිසා ටිකක් ඉවසගෙන අපිට බලාගෙන ඉන්න සිද්ධ වෙලා තියෙනවා මේ ප්‍රශ්න වලට මොන විදියටද උත්තර ලැබෙන්නේ කියන කාරණය පිළිබඳව. අද දිවෙන පුවත්පතත් සමීර මේ පිළිබඳව සඳහන් කරනවා. IMF නියෝජිතයෝ ජනපති හමු වෙති. IMF නියෝජිතයෝ ජනපති හමු වෙති. මේ තමයි අද දිවෙන පුවත්පත ලියන පුවත. දැන් මේ අවස්ථාවට මේ හමුවීමට අපි දැක්ක ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ජ්‍යෙෂ්ඨ මෙහෙයුම් ප්‍රධානී පීටර් බ්‍රුවර්, මෙහෙයුම් ප්‍රධානී මසහිරෝ නොසාකි, දේවාසික නියෝජිතාචාර්ය ටුබාගස් ෆෙරිදානු සෙට්ටාවන්, ආසියා පැසිෆික් දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ඇන් මාරි ගුඩ්ලි, ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විකල්ප විධායක අධ්‍යක්ෂ ආචාර්ය සී අමරසේකර සහ ජනාධිපති ලේකම් ගාමිණී සෙන්රත් මහත්තයා, එවැගේම ජනාධිපති කාර්ය මණ්ඩල ප්‍රධානීතුමන් අනුර දිසානායක මහත්මයා, මහ බැංකුව අධිපතිතුමන් ආචාර්ය නන්දලාල් වීරසිංහ මහත්මයා ඇතුළු මුදල් අමාත්‍යාංශ ලේකම්තුමන්, ඒ වගේම මුදල් අමාත්‍යාංශයේ නියෝජ්‍ය ලේකම්තුමා මේ ඇතුළු පිරිස ඊයේ දවසේ මේ හමුවට එකතු වෙලා හිටියා. අපි රාත්‍රී ප්‍රවෘත්ති තුලිනුත් ඔබට මේ ගැන කිව්වා. විශේෂයෙන් මේ හමුවත් එක්කම මොන වගේ දෙයක්ද සිද්ධ වෙන්නේ, දැන් ඉදිරි සැලසුම් මොනවද, ඒ සියල්ල පිළිබඳව අපි ඔබට ඊයේ මේ විදිහට දැනුවත් කරා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල් වගින් ශ්‍රී ලංකාව සඳහා පත් කර ඇති නියෝජිතින් සතියක කාලයක් මෙරට රැඳී සිටිමින් මාණ්ඩලික මට්ටමේ ගිවිසුමකට එළඹීමට අදාළ සහ ප්‍රතිපත්තිමය කරුණු පිළිබඳ දීර්ඝ අධ්‍යයනයක් සිදු කරනවා. අග්‍රාමාත්‍යවරයා සමග මෙන්ම මුදල් අමාත්‍යාංශය, මහ බැංකුව ආදී ආයතන සමගද සාකච්ඡා කරමින් ලබාගත් තොරතුරු සම්බන්ධයෙන් මෙහිදී ජනාධිපතිතුමා දැනුවත් කෙරුණා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ප්‍රතිපත්තිවලට අනුකූලව ශ්‍රී ලංකාවට සහාය වීමට අපේක්ෂා කරන බවයි එම නියෝජිතයන් ප්‍රකාශ කළේ. පවතින ආර්ථික තත්ත්වය පිළිබඳ දීර්ඝ වශයෙන් පැහැදිලි කළ ජනාධිපතිතුමා ශ්‍රී ලංකාවට සහාය වීම සම්බන්ධයෙන් නියෝජිත පිරිසට ස්තුතිය පළ කළා. සාකච්ඡාවට ශ්‍රී ලංකාව වෙනුවෙන්ද නියෝජිතින් පිරිසක් සහභාගී වුණා. විරාමයෙන් අනතුරුව නැවතත් සතියක පත්තරමේන්තුව සමගයි ඔබ. අපේ විරාමයට කලින් සඳහන් කළා IMF නියෝජිතයන් ජනාධිපතිවරයාට සඳහන් කළ කරුණු සහ රටට සහයෝගය මොන විදිහටද ලබා දෙන්නේ කියන කාරණය පිළිබඳව. ඊළඟට අපේ අවධානය මේ දිනවල තවමත් විසඳා ගැනීමට නොහැකුණු තෙල් අර්බුදය. තෙල් අර්බුදයත් එක්ක තාමත් ඔබ ජීවත් වෙනවා. ඒ නිසා තෙල් පෝලිමක මේ මොහොතේත් රැඳී සිටින්න පුළුවන්. හෙට දවසේදීත් යන්න වෙයි තෙල් හොයන්න. ඔබේ විවේකී දවස් සියල්ලම කැප කරන්න සිද්ධ වෙන්නේ තෙල් ටිකක් කොහෙද තියෙන්නේ, තෙල් ටික හොයාගන්නේ කොහොමද කියන කාරණයක් එක්ක. මේ ප්‍රශ්නේ රටක් හැටියට අපි හැමෝටම බලපාන කාරණයක්. මේක ඉහළ දේශපාලඥයෙක් ඉඳලා පහළම නිලධාරියා දක්වාම පුංචිම මිනිස්සු දක්වාම ගලාගෙන ඇවිල්ලා තියෙනවා දැන්. ඒ නිසා මේ ප්‍රශ්නය ටිකක් සංකීර්ණ කාරණයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් තාමත් විසඳා ගැනීමට අපිට හැකියාවක් ලැබුණේ නැහැ. ඇමතිතුමා කියන කතාව දෙසට අපි අවධානය යොමු කරන්න හදන්නේ. අමාත්‍යවරයා කියන්නේ මේ වගේ කතාවක් තෙල් නැව එනවා කියලා ඊයේ උදේ කිව්වා ඇමතිතුමා. හවස් වෙනකොට ඒ කතාව වෙනස් කරගන්න ඇමතිතුමාට සිද්ධ වුණා. තෙල් නැව එන්න තාමත් ප්‍රමාදයි කියලා. ඒ කතාව අද ජාතික පුවත්පතේ මේ විදිහට ඇවිල්ලා තියෙනවා. පෙට්‍රල් නැව තවදුරටත් ප්‍රමාදයි. අමාත්‍ය කංචන විජේසේකර මහත්මයා කියන්නේ ලංකාදීප වාර්තා කරනවා මේ විදිහට. මේ කතාව යොහාන් බාසුර ලියන වාර්තාව අද දවසේදී ඔක්ටෝබර් 92 පෙට්‍රල් මෙට්‍රික් ටොන් 40000ක් රැගත් නෞකාව තවදුරටත් ප්‍රමාද වන බව විදුලි බල හා බල ශක්තිය අමාත්‍ය
කාංචන විජේසේකර මහතා ඊයේ පස්වරුවේ පවසනවා. එම නෞකාව ඊයේ පැමිණෙන බව සැපයුම්කරු කණ්ඩතෙල් සංස්ථාව දැනුවත් කර තිබූ බවත් එය තවදුරටත් ප්‍රමාද වන බවට කණ්ඩතෙල් සංස්ථාව මේ වනිට දැනුවත් කර ඇති බවත් අමාත්‍යවරයා කීය. එම නෞකාව ශ්‍රී ලංකාවට ළඟා වන දිනේ පසුව දැනුම් දෙන බව කී අමාත්‍යවරයා නෞකාවේ ප්‍රමාදය සහ ඊයේ පැමිණෙන බවට කළ ප්‍රකාශය පිළිබඳව කනගාටුව පළ කරන බවද සඳහන් කර තිබෙනවා. එම නෞකාව ශ්‍රී ලංකාවට ඊයේ පෙරවරුවේ ළඟා වන්නේ යැයි විදුලි බල හා බලශක්ති අමාත්‍ය කාංචන විජේසේකර මහතා පෙරේදා පෙරවරුවේ පැවසූ අතර එම නෞකාව පෙරේදා පෙරවරුවේ පැමිණෙන බව අමාත්‍ය කාංචන විජේසේකර මහතා මේට පෙර ප්‍රකාශ කර තිබුණා කියලා තමයි ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. කොහොම වුණත් තවමත් තෙල් නැව එන දිනේ කියන්න බෑ. ඒ නිසා ඒ කියපු දේ ගැන කනගාටු වෙනවා කියලා තමයි ඇමතිතුමා අඩුම ගානේ කනගාටු හරි ප්‍රකාශ කිරීම පිළිබඳව හොඳ සාධනීය තත්වයක් නජිත්. මොකද නැත්තම් මිනිස්සු තාමත් බලාගෙන ඉන්නවා නැවෙයි කියලා. නැව කොයි වෙලාවෙ හරි ඇවිල්ලා තෙල් ටික අපිට අරගෙන එයි කියලා බවුසර් වලින් මිනිස්සු පොලිමේ ගෙදර යන්න කුවට යන්නේ නැහැ. මොකද එන පිළිවෙලට තමයි තෙල් ටික ගහගන්න පුළුවන් වෙන්නේ. ගෙදර ගිහිල්ලා ඊළඟ දවස් වෙනකොට පොලිම තියෙනවා කිලෝමීටර් ගාණක් දිගුවට ඇදිලා. ඒ නිසා මිනිස්සු ගෙදර යන්නේ නැහැ. කොයි වෙලාවෙ හරි තෙල් ටිකයි කියලා බලාපොරොත්තු සහගත වෙනවා. ඇමතුමා කියපු කාරණය හොඳයි. තෙල් නැව ප්‍රමාද වෙනවා දිනේ හරියට කියන්න බෑ. කියපු ප්‍රකාශය ගැන කනගාටු වෙනවා කියලා. ඇමතුමා කලින් සඳහන් කළ තිබ සමීර අර තෙල් නැහැ. ඒ හින්දා පෝලිම් වලට එන්න එපා කියලා. හැබැයි ඒ වෙලාවේදී අපි දැක්ක තෙල් එනවා ෂෙඩ් වලට නැත්තම් මේ පෙරුම් හල් වලට. එතකොට අර තිබ්බ විශ්වාසය චුට්ටක් අඩු වුණා. දැන් ජනතාව බලාපොරොත්තු වෙමින් හිටිය නැවක් එයි කියලා. දැන් ඇමතුමා ඊයේ දවසේ කොහොම නැව ප්‍රමාදයි කියලා කෙසේ වෙතත් ඇමතුමා කියන විදිහට සමාගමෙන් මේ පිළිබඳව දැනුම් දුන්නා කියන කාරණාව කියන්නේ. කොහොම වුණත් ජනතාව අසීරුතාවයෙන් ඉන්න මොහොතක් දිවෙන පුවත්පත කියනවා තෙල් නැව එන දිනේ දැම්ම කියන්න බෑ. ඇමතිතුමා කිව්වා කියලා ශිරාන් රණසිංහ මේ පුවත ලියන්නේ. මිල සූත්‍රයට අනුව ඉන්ධන මිල ගණන් සිකුරාදා මධ්‍යම රාත්‍රියේදී ඉහළ දැමීමට සූදානමක් තිබියදී ඒ තීරණය පිළිබඳ නිල වශයෙන් තහවුරු කර ගැනීමට උත්සාහ ගත්තත් රජයේ කිසිදු නිලධාරියෙක් ඊට පිළිතුරු දුන්නේ නැත. වත්මන් රජයේ ඉන්ධන මත මිල සූත්‍රයක් හඳුන්වා දුන්නේ ඉකුත් මැයි මාස 24 වෙනිදාය. යනු මාසෙන් මාසෙට මිල සංශෝධනය කිරීමට තීරණය වුණා. රජය හඳුන්වා දුන් ඉන්ධන මිල සූත්‍රයට අනුව සියලුම වර්ගවල පෙට්‍රල් සහ ඩීසල් ලීටර් එක මිල රුපියල් 60කින් පමණ වැඩි කිරීමට නියමිතව තිබුණු අතර ඒ පිළිබඳ තහවුරු කර ගැනීමට ඇමතිවරයා සහ සභාපතිවරයා දුරකථනයට පිළිතුරු දුන්නේ නැහැ කියලා දෙවෙනි පුවත්පත උන්න කියනවා. මිල සූත්‍රය නිසි පරිදි එලෙසම ක්‍රියාවට නංවනු ලැබුවහොත් භූමි තෙල් ලීටර එක මිල රුපියල් 200කින් පමණ ඉහළ දැමිය යුතු තිබුණු නමුත් ඒ පිළිබඳ අවසන් තීරණය පසුව නිල වශයෙන් දැනුම් දෙනු ඇතැයි විදුලි බල සහ බලශක්ති අමාත්‍යාංශයේ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙක් සඳහන් කළා කියලා තියෙනවා. ඒ අතරදී මිල සූත්‍රයට අනුව ඉන්ධන මිල ඉහළ දැමුවහොත් ඔක්ටේන් 92 පෙට්‍රල් ලීටර එක මිල රුපියල් 74කින්, ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටර එක මිල රුපියල් 78කින්, ඩීසල් ලීටර එක මිල රුපියල් 56කින්, සුපර් ඩීසල් ලීටර එක මිල රුපියල් 65කින්ද භූමි තෙල් ලීටර එක මිල රුපියල් 210කින්ද ඉහළ දැමීමට නියමිතව තිබුණා කියලා තියෙනවා. මේ වැඩි වෙච්ච ගණන් නෙමේ, තාමත් වැඩි වෙලා නැහැ. ඔබ අනවශ්‍ය බියක් ඇති කරගන්න එපා. හැබැයි මේ වැඩි වෙනවා කියලා තමයි දෙවෙනි පුවත්පත කියලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට අද දවසේ දෙවෙනි පුවත්පත ඒ විදිහට තොරතුරු සඳහන් කරනවා. ඒ කොහොමුණත් පෙට්‍රල් නැව ප්‍රමාද වුණේ අප නැතිව කියලා දෙවෙනි පුවත්පත කියන කාරණාවක් අද ශිරාන් රණසිංහ මේ විදිහට ලියනවා. දෙවෙනි පුවත්පත මේ විදිහට කියන්නේ අලුත් සමාගමකින් මිලදීගත් මෙට්‍රික් ටොන් 40000ක් අඩංගු පෙට්‍රල් නෞකාව මෙරටට පැමිණීමට ප්‍රමාද වූයේ එම ගනුදෙනුවට ජාත්‍යන්තර බැංකුවක් අප නොවූ නිසා යැයි තෙල් සංස්ථා උසස් නිලධාරියෙක් සඳහන් කළා තියෙනවා දෙවෙනි පුවත්පතට. වැඩිදුරටත් කිව්වොත් මේ ගැන මේ පෙට්‍රල් නෞකාව මිලදී ගැනීමට අදාළව මහජන බැංකුව අදාළ ණයවර ලිපිය විවෘත කළත් පෙට්‍රල් නැව 23 වෙනිදා මෙරටට පැමිණියේ නැත. මේ වන විට විදේශ සමාගම් වලින් ශ්‍රී ලංකාව මිලදීගත් ඉන්ධන සඳහා ඇමරිකා ඩොලර් මිලියන 735ක මුදලක් නොගෙවා පැහැර හැර තිබෙන නිසා මෙරටට ඉන්ධන සැපයූ සමාගම් නැවත නැවතත් මෙරටට ඉන්ධන ලබා දීම ප්‍රතික්ෂේප කර ඇත. ලබන ජුලි මාසයේ සඳහා පෙට්‍රල්, ඩීසල් හා බොරතෙල් මිලදී ගැනීම සඳහා තවත් ඇමරිකා ඩොලර් මිලියන 550ක මුදලක් අවශ්‍යමුත් ඒ මුදල්ද සොයා ගැනීම බරපතල ගැටලුවක් වේතයි විදුලි බල හා බලශක්ති අමාත්‍ය කාංචන විජේසේකර මහත්මයා සඳහන් කළා තියෙනවා. ලබන මාසයට ඉන්ධන ගෙන්වීම සඳහා මහා භාණ්ඩාගාරයේ ඩොලර් මිලියන 100ක පමණ මුදලක් ලබා දීමට එකඟ වෙලා තියෙනවා කියලා තොරතුරු සඳහන් වෙනවා. හැබැයි ඩොලර් මිලියන 550ක අවශ්‍යතාවක් තියෙනවා. ඒ අතරදී ඩොලර් මිලියන 735ක ණයක් ගෙවන්න තියෙනවා ගත්ත තෙල් වලට. මේ හින්දා ඇතැම් සමාගම් තෙල් සපයන්න ටිකක් බයෙන් ඉන්නේ, ප්‍රතික්ෂේප කරනවා කියන කාරණාවත් දෙවෙනි පුවත්පතට ওই විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ සියල්ල ජනතාවගේ කර මත උර මත පැටවෙන ප්‍රශ්න
මේ ප්‍රශ්න ඉක්මනටම විසඳා ගත යුතුමයි නැත්නම් රටක් විදිහට අපි කොයි පැත්තටද යන්න වෙන්නේ කියන කාරණාවත් අපිට නැවත නැවතත් හිතා බලන්න වෙනවා. ඔව් නඩිත් දැන් මේ කාරණාත් එක්ක අපිට ඊළඟ ප්‍රශ්නේ එන්නේ දැන් භූමි තෙල් ටික අපිට හොයාගන්න බැරි වෙනවා. භූමි තෙල් ටිකත් නැති වෙලා තියෙන්නේ. එක පැත්තකින් ගෑස් නැති වෙනකොට මිනිස්සු භූමි තෙල් ලිප් වලට ගියා. ඒ භූමි තෙල් ටිකත් අපිට හොයාගන්න බැරි නම් තවත් ප්‍රශ්නාර්ථයක් ගොඩ නැගෙනවා. කොහොම වුණත් මේ කරුණු කාරණා සියල්ලම අද ජාතික පුවත්පත්වල මේ විදිහට වාර්තා කර තිබෙනවා. අපි යනවා මේ කතාව ලංකාදීප වාර්තා කරනවා මේ විදිහට බොරතෙල් නෑ සපුගස් කන්ද පිරිපහදුව වසා දමයි මාස 7ට සිව්වතාවක් වහලා කියලා තමයි කියන්නේ. යොහාන් බාසුර ලියන වාර්තාව අද දවසේදී බොරතෙල් නොමැතිවීම නිසා සපුගස් කන්ද තෙල් පිරිපහදුව ඊයේ පස්වරුවේ වසා දැමූ බව එම පිරිපහදුවේ නිලධාරියෙක් පැවසීය කියලා තමයි ලංකාදීප කියන්නේ. තෙල් පිරිපහදුව එකවර වසා දැමිය නොහැකි බැවින් ඒ පියවරෙන් පියවර ක්‍රමානුකූලව වසා දැමෙන බව ඔහු සඳහන් කළේය. සපුගස් කන්ද තෙල් පිරිපහදුව බොරතෙල් නොමැතිවීමෙන් මාස 7ක පමණ කාලයක් තුළ වසා තබන සිව්වෙනි අවස්ථාව මෙය වෙයි කියලා තමයි සඳහන් කරන්නේ. ලොකු චෝදනාවක් තිබුණා මේ සපුගස් කන්ද පිරිපහදුව වසා දැමීම පිළිබඳව සේවකයන් කීප වතාවක්ම විරෝධතා දැක්වුවා. මේක අපිට කරලා දෙන්න අපි මේ භූමි තෙල් ටික එහෙම නැත්නම් තෙල් ටික පිරිපහදු කරලා අරන් දෙන්නම් කියලා. ඉතින් මේවට මොකද්ද වෙන්නේ කියලා තාම ගැටලුවක් තියෙනවා. ඉතින් කොහොම වුණත් මේ හැම කාරණයකින්ම වෙන්නේ ජනතාව පීඩාවට පත් වෙන එක. හැකි සෑම අවස්ථාවකම ඉක්මන් විසඳුම් වලට යා යුතුම තත්ත්වයක් උදා වෙලා තියෙනවා. අපි මේ බොරතෙල් ගැන සඳහන් කළා වගේම තෙල් ප්‍රශ්නෙත් එක්ක සමහරක් තැන්වල මේ අර්බුදයෙන් වාසි ලබා ගන්න පිරිසක් ඉන්නවා. ඕනෑම අවස්ථාවක අපි දැක්කා කොරෝනා තත්ත්වය වෙලා වෙන අදිත් කොරෝනා අවස්ථාවෙත් කළු කඩ මුදලාලිලා Tamanගේ බඩු ටික හදිසි ඇඳිරි නීතිය දානවා කියලා කිව්වම ලොකු මිල ගණන් වලට විකුණුවා. එහෙම රටක් මේක. එහෙම මේ මිනිස්සු ජීවත් වෙනවා මේ රටෙන්. ඉතින් මෙහෙම වෙන්න දෙන්න හොඳ නෑ. ඇත්තටම මිනිස්සුන්ට අර්බුදයක් තියෙන වෙලාවේ පීඩනයකින් මිනිස්සු ඉන්න වෙලාවේදී ඒ පීඩනයට තවත් පීඩනයක් එකතු කරන එක නෙමෙයි කරන්න ඕනේ. පුළුවන් සාධාරණ මිල ගණන් වලට භාණ්ඩ විකුණන එක තමයි කළ යුතුම දේ. මේත් ඒ වගේ කතාවක් එන්නේ ලංකාදීප පුවත්පතේ මුල් පිටුවේ තෙල් කළු කඩ ඇරිලා පෙට්‍රල් ඩීසල් ලීටරය රුපියල් 1200යි. හිටපු ඇමතිත් 950ට තෙල් අරගෙන තියෙනවා. මෙන්න අමාත්‍යවරයෙක් තෙල් අරගෙන තියෙනවා රුපියල් 950ට. එතුමාටත් වාසියක් ලැබිලා නෑ වගේ තමයි පේන්නේ. සුජිත් හේවා ජූලිගේ ලියන වාර්තාව අද ලංකාදීප පුවත්පතට දෙවෙනි සමහර ප්‍රදේශවල ඇතැම් සංවිධානාත්මක කණ්ඩායම් නිවෙස් ඇතුළු පිටස්තර ස්ථානවල කළු කඩේ පෙට්‍රල් සහ ඩීසල් සංගවා තබාගෙන ලීටරයක් රුපියල් 1200ත් අතර මිල ගණන් වලට හොර රහසේ අලෙවි කරන බවට තොරතුරු වාර්තා වෙනවා. තෙල් ප්‍රශ්නය උග්‍ර අතර හැරීම නිසා බොහෝ දෙනෙකු කළු කඩෙන් තෙල් මිල දී ගැනීමට පෙළඹී සිටින අතර වර්තමානයේ മന്ത്രിවරයෙකු වන හිටපු අමාත්‍යවරයෙකුද කළු කඩෙන් ඊයේ තෙල් මිල දීගෙන ඇතැයි තොරතුරු දැනගන්නට තියෙනවා කියලා තමයි වාර්තා සටහන එන්නේ. ඉතින් ඒ අනුව හදිසි ගමනක් යෑමට මේ වාර්තා වෙනවා. තවදුරටත් හදිසි ගමනක් යෑමට ඉන්ධන සොයා ගැනීමට නොහැකි වූ හේයින් മന്ത്രിවරයා කළු කඩෙන් ලීටරේ රුපියල් 950 බැගින් පෙට්‍රල් ලීටර් 5ක් මේ විදියට මෙලදී අරගෙන කියලා තියෙනවා තමයි වාර්තා වෙන්නේ. ඉතින් නඩිත් හිටපු අමාත්‍යවරයෙකුටත් ඇති වී තිබෙන තත්ත්වය මේ නම් සාමාන්‍ය ජනතාවට මොන විදියේ ඉරණමකට මුහුණ දෙන්න සිද්ධ වෙලා ඇද්ද? කොහේ හරි යන්න සිද්ධ වුණොතින් තෙල් ටික හොයාගන්න බැරි වුණොතින් රුපියල් 1000 1200 1500 මිලට ගියත් ඒ අවශ්‍යතාවය ඉටු කර ගැනීමටම අවශ්‍ය දෙයක් නම් ඔහුට තෙල් ටිකක් ගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වෙලාවේ මේ දේ කරන්න එපා කියලා තමයි ඉල්ලන්නේ. රටක් හැටියට අභියෝගයකට මුහුණ දීලා ඉන්නේ. ආණ්ඩුව පැත්තෙන් උත්සාහ කරනවා මේ තෙල් ටික කොහොම හරි රටට අරගෙන එන්න. නමුත් ඒ ප්‍රශ්න වලට උත්තර සොයන අතරවාරයේදී ඔබත් සාමාන්‍ය මිනිස්සු මේ විදිහට පීඩාවට පත් කරනවා නම් ඒක සුදුසු දෙයක් නෙමෙයි. මොකද අහිංසකව මිනිස්සු මේ වෙලාවේ අනිකුත් භාණ්ඩ මිලත් ශීඝ්‍ර ලෙස ඉහළ ගිහිල්ලා තියෙන වෙලාවක තෙල් ටික ගෙදර ගෙනියලා ඇදලා බානවා කියලා අපි කියන්නේ නඩි. තෙල් ටික බානවා ආයි පොලිමට එකතු වෙනවා. ආයි තෙල් ටික බානවා පොලිමට එකතු වෙනවා. මෙහෙම අරගෙන ගිහිල්ලා තමයි මේ තෙල් විකිණීමේ ක්‍රියාවලිය කරන්නේ. හැබැයි දැන් අපි නඩි දකින්නවා තෙල් පොලිම් වල දිගටම ත්‍රිරෝද රථ තියෙනවා. හැබැයි අපිට හයර් එකක් යන්න එහෙම නැත්නම් ටැක්සි එකකට කතා කරගන්න හොයාගන්න හරිම අමාරුයි. ත්‍රිවිල් ටික නැහැ. ත්‍රිවිල් ටික කොහෙද කියලා හොයාගන්න බෑ. හැබැයි බැලුවොතින් හැම ෂෙඩ් එකකම පොලිමේ ත්‍රිවිල් ටික තියෙනවා. මේ ත්‍රිවිල් ටික පාරේ දුවනවා දකින්න නෑ. මේ තෙල් අදින ක්‍රියාවලිය අපි කියන්නේ සමස්ත ඔබ හැමදෙනාම ඉන්නවා කියලා. හැබැයි යම් පිරිසක් කරන මේ ක්‍රියාවලියත් එක්ක සමස්ත ඔබටම මේ ගැටලුවට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා කියන කාරණේ නම් අපිට මතක් කරන්න වෙනවාමයි. ඔය සියල්ල සිද්ධ වෙන අතරදී අද දෙවෙනි පුවත්පත වෙනමම පිටුවකින් තොරතුරු කියනවා තෙල් පෝලිම් වලින්
ඇහෙන කඳුළු කතා පිළිබඳව අද ප්‍රධාන පිටුවේ දෙවෙනි පුවත්පත මේ විදිහට ලියලා තියෙනවා. තෙල් පෝලිම් වලින් නැසෙන කඳුළු කතා. ගමන් බලපත්‍රය හදාගන්න යන ගමන් තෙල් පෝලිමට ගිය පුතා කන්ටේනරයට යට වී මරුට. ඒක පුවතක්. ඒ අතරදී පෙරම්හල් සේවකයන්ගෙන් පහර කෑ තරුණයා මරුට. ඒ අතරදී ඉන්ධන ගන්න නවතා තිබූ ත්‍රිරෝදයේ හැපුණු යතුරු පැදිකරු මරුට. පෝලිමේ නොසිට තෙල් ගන්න රුපියල් 500යි. පස්සේ අල පෙරම්හලේ ඉන්ධන බෙදා හැරීමේ බලය රාත්‍රියේදී මැරයන් අතට කියලා කියනවා. අර සමීර ගුවන් ගමන් බලපත්‍රය හදාගන්න යන ගමන් තෙල් පෝලිමට ගිය පුතා කන්ටේනරයට යට වෙලා මරුට කියලා පුවතක් තියෙනවා. අද ලංකාදීපයත් ඒ පුවත පිළිබඳව වාර්තා කරනවා. ඒ පුවත සමීර අපි ඉදිරිපත් කරමු. ඒ අතරේදී දෙවෙනි පුවත්පත කියන තවත් කාරණාවක් මේ පුවත ඇතුලේ පෝලිමෙන් පිටායට තෙල් දීම වීඩියෝ කළයි පෙරම්හල් සේවකයන්ගෙන් පහර කෑ තරුණයා මරුට. දියසේන රතුගමගේ මේ ගැන ලියනවා. යාපනයේ උඩුවිල් ප්‍රදේශයේ ඉන්ධන පෙරම්හලක සේවකයන් විසින් සිදු කළ පහර දීමකින් තුවාල ලැබූ තරුණයන් දෙදෙනෙකුගෙන් එක් අයෙකු යාපනයේ ශික්ෂණ රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී පෙරේදා මිය ගොස් තියෙනවා. ඒ පොලිමෙන් පිටායට තෙල් දීම වීඩියෝ කළා කියලා ඒ පෙරම්හලේ සේවකයෝ හොඳටම පහර දීලා ඒ සිද්ධ වෙච්ච ඝාතනයක්. ඒ අතරේදී ඉන්ධන ගන්න නවතා තිබූ ත්‍රිරෝදයේ හැපුණු යතුරු පැදිකරු මරුට තෙල් පොලිමක සිදු වූ තවත් මරණයක්. දැන් මේ විඩාව කාන්සිය මහන්සිය මේ හින්දා සිද්ධ වෙන මරණවලට අමතරව දැන් පාරේට යන ඒ ගමන් කරන වාහනවලුත් ආරක්ෂා වෙන්න සිද්ධ වෙලා තියෙනවා. අද මේ විදිහට කියනවා ඉන්ධන ලබා ගැනීම සඳහා පැමිණි ගාල්ල අම්බලන්වත්ත ඉන්ධන පෙරම්හලේ නවතා තිබූ ත්‍රිරෝද රථයක හැපී යතුරු පැදිකරුවෙකු ඊයේ අලුයම මිය ගොස් තියෙනවා කියලා ගාල්ල පොලිසිය සඳහන් කරලා තියෙනවා. ඒ අතරදී පොලිමේ ඉන්නතුව තෙල් ගන්න රුපියල් 500යිලු. පස්යාල පෙරම්හලේ ඉන්ධන බෙදා හැරීමේ බලය රාත්‍රියේදී මැරයන්ගේ අතට ගිහින් තියෙනවා කියලා පස්යාල මල්ලහැව ප්‍රදේශ ඉන්ධන පෙරම්හල ආශ්‍රිතව කප්පම් ලබා ගන්නා මැර පිරිසක් නිසා ඉන්ධන ලබා ගැනීමට පැමිණෙන පාරිභෝගිකයන් දැඩි අපහසුතාවට පත් වෙලා තියෙනවා කියලා තියෙනවා. ඒ අතරේදී ඒකල ඉන්ධන පෙරම්හලේ ප්‍රචණ්ඩකාරීව හැසිරුණු දෙදෙනාගෙන් අයෙකු රිමාන්ඩ් කියලා තියෙනවා. දැන් ওই විදිහේ තොරතුරු කියන්න ලියන්න සිද්ධ වෙලා තියෙනවා දෙවෙනි පුවත්පතට. කෙසේ වෙතත් කඳුළු කතා ගණනාවක් තියෙනවා. මේ කඳුළු වලට ඉක්මනින්ම තිත තියන්න ඕනේ. මේකට විසඳුමක් තියෙන්න ඕනේ. විසඳුම් හොයන ගමන් ඉන්නේ ඉක්මනටම විසඳුම් ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. සමීර අපි අර පුවතට යන් විශේෂයෙන්ම මේ රට යන්න පාස්පෝර්ට් එකක් ගන්න ඒ අවශ්‍ය තෙල් ටික ගහගන්න තමයි මේ තරුණෙක් ආවේ. ලංකාවේ ඉඳලා වැඩක් නැහැ කියලා මගේ පුතා නොයන ගමන් ගියා කියලා කියනවා. අපි බලමු ලංකාදීපේ ගැන වාර්තා කරනවා. ඔව් ලංකාදීපේ කතාව ඇතුළු පිටුවකට අරන් ගිහිල්ලා තිබුණා. නජිත් මේ විදිහට තොරතුරු වාර්තා කරනවා. වුන් ඇතුළු පිටුවේ මේ රටේ ජීවත් වෙලා අනාගතයක් නැහැ තාත්තේ කියලා මේ පුතා කියන්නේ. රවිෂාන් මදුරංග පුතාගේ කතාව. පාස්පෝර්ට් හදන්න යන්න තෙල් පොලිමේ සිටි තරුණයා කන්ටේනර් මාරයාට බෙලි කියලා කියනවා. අනුරාධපුරයේ විශේෂ වාර්තාකරු බීජී චතුරංග තලාව උපුල්හේරත් සමග මේ වාර්තාව ලියන්නේ දායරත් නැබෝගම සමග විදේශ ගමන් බලපත්‍රය සාදා ගැනීමට වවුනියාවේ පීටි ආගමන විගමන කාර්යාලයට යන අතරවාරයේදී තම යතුරු පැදියට පෙට්‍රල් ලබා ගැනීමට ගොස් ඉන්ධන පෙරවුම්හලක පෝලිමක රැඳී සිටි තරුණයෙකු ඊ අලුයම කන්ටේනර් රථයකට යට වී ජීවිතක්ෂයට පත්ව ඇතැයි අනුරාධපුර පොලිසිය සඳහන් කරනවා. බොහොම අවාසනාවන්තම සිද්ධියක්. මෙලෙස ජීවිතක්ෂයට පත්ව ඇත්තේ තලාකොළ වැව කිරලෝගම තමුත්තේගම පදිංචිව සිටි MB රවිෂාන් මදුරංග නැමැති 19 හැවිරිදි තරුණයෙකු බව පොලිසිය සඳහන් කරන්නේ. පුත්තලම අනුරාධපුරයේ 12 මාර්ගයේ පණ්ඩුලගම ඔරලෝසු කණුව ආසන්නයේදී පණ්ඩලුගම ඉන්ධන පෙරවුම්හලේ පෙට්‍රල් පෝලිමේදී මෙම අනතුර සිදුව ඇති බවත් එම තරුණයාගේ යතුරු පැදියේ හැඩලය කන්ටේනර් රථයක බඳ කොටසේ ගැටී මාර්ගයට ඇද වැටි මෙම අනතුර සිදුව ඇතැයි පොලිසිය සඳහන් කරන්නේ. මෙම තරුණයා පසුගිය 23 වෙනිදා රාත්‍රියේ තමුත්තේගම පිහිටි නිවසින් පිටත්ව වවුනියාවට යාම සඳහා අවශ්‍ය කරන පෙට්‍රල් යතුරු පැදියට ලබා ගැනීමට ගොස් ඉන්ධනහලේ පෝලිමේ රැඳී සිට ඇති බව අනාවරණය වූ බව පොලිසිය සඳහන් කරනවා. මේ සම්බන්ධයෙන් හඩා වැටෙමින් අදහස් දක්වන මියගේ තරුණයාගේ පියාවන නිමල් බණ්ඩාර මහතා මේ විදිහට කියලා තියෙනවා. මේ රටේ ජීවත් වෙලා වැඩක් නැහැ තාත්තේ, අපිට අනාගතයක් නැහැ. තවදුරටත් මේ රටේ ජීවත් වුණොත් බඩගින්නේ මැරෙන්න වෙන්නේ කියලා ගෙදරින් පිටවෙච්ච මගේ රත්තරන් පුතා තමයි මට නැති වෙලා තියෙන්නේ මහත්තයෝ. මගේ පුතා ආයේ නොෙන්නම යන්නම ගියා කියලා මේ තාත්තා හැඬු කඳුලින් කියනවා. ඉතින් මේ රෑ නිදි වරාගෙන තෙල් ටිකක් ගන්න හිටපු දරුවෙක් තමයි මේ විදිහට අපේ රටට අහිමි වෙන්නේ. තරුණ ජීවිතයක්. ඉතින් රටට වැඩක් කරන්න තිබුණු තරුණයෙක් මේ අහිමි වෙලා තිබෙන්නේ මේ පෙට්‍රල් පෝලිමක හිටගෙන ඉඳලා කන්ටේනර් එකක වැදිලා. ඉතින් මේ වගේ අවාසනාවන්ත සිදුවීම් පෙළක් අපිට පසුගිය සතිය අහන්න ලැබුණා. තාත්තයි පුතයි දෙන්නම එකම පෝලිමේ ඉඳලා තාත්තා හදිසියෙ හෘදයාබාධයක් හැදිලා මිය යනවා. එකම බත් එක තාත්තයි පුතයි කාලා තිබුණේ. ඉතින් ඊයේ දවසේ පෙරේද දවසේ හොරණ තව සිද්ධියක් වාර්තා වුණා. මේ ආදී සිද්ධීන් ගණනාවක් රට තුල වාර්තා වෙනවා. ඉතින්
ඉක්මන් විසඳුම් වලට අපිට යන්නම සිද්ධ වෙලා තියෙනවා මේ කාරණාවලින් වළකින්න නම්. සමීර දැන් මේ සියල්ල පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ. අපි දන්නවා තෙල් ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ නැවක් එනවා කියලා තිබ්බ දැන් නැව එන්නේ නැහැ කියලා සඳහන් වෙනවා. ඒ එන දවස පිළිබඳව ඉදිරියේදී දැනුම් දෙනවා. ඔබ තෙල් පොලිමක ඉන්නවා නම් ඔබේ සෞඛ්‍යය ගැන වඩාත් හිතන්න, සැලකිලිමත් වෙන්න. අවට පරිසරය ගැන, ළඟින් යන වාහන ගැන උනත් දැන් කාලේ ඔබ පරිස්සමෙන් ඉන්න ඕනේ බව අපි මතක් කරනවා. වතුර බෝතලයක් අරන් යන්න, කෑම ටිකක් අරන් යන්න. මේ සියල්ල ගැන හිතන්න වෙලා තියෙනවා. මේ සියලු දේත් එක්ක නොවැළක්විය හැකි කාරණා, නොවැළක්විය හැකි හේතු නිසා මේ සියල්ල සිද්ධ කරන්න වෙලා තියෙන බව අපි විශේෂයෙන් මතක් කරනවා. අතරේ දැන් සුවසේවකයන් විශේෂයෙන්ම අපි දැක්කා ඊයේ දවසේ සිකුරාදා දිනේදී සෞඛ්‍ය සේවකයන්ට වෙනමම දිනයක් බවට ප්‍රකාශයට පත් කළ තිබෙ. හැබැයි අය පෝලිං වල ඇවිත් තෙල් තිබ්බේ නැහැ. ඔව් නඩිත් මේ කාරණය අද දිනමින පුවත්පතේ මුල් පිටුවේම වාර්තා කර තිබෙනවා මේ සුවසේවකයන්ගේ අර්බුදය සහ අමාත්‍යවරයා ලබා දීලා තියෙන විසඳුම් තත්ත්වයන් පිළිබඳව. ඉන්ධන නැතිව සුවසේවකයෝ මහමග සිරස්තලයේ රෝවල් සේවා අඩාලයි රට පුරා විරෝධතා කියලා සටහනක් එනවා. වෙන් කළ ෂෙඩ්වලට පෙට්‍රල් ලීටර් 6600ක් සහ ඩීසල් ලීටර් 6600ක් දුන්නා කියලාත් කාංචන විජේසේකර මහතා එක පැත්තකින් සඳහන් කරනවා. අපි යනවා ඒ කාරණයට මේ විදිහට වාර්තා කරනවා අද දවසේදී. වෛද්‍යවරුන් හෙදියන් ඇතුළු සෞඛ්‍ය සේවාවන්ට අයත් වෘත්තිකයන් රැසකට ඉන්ධන නොලැබීම හේතුවෙන් ඊයේ විවිධ ප්‍රදේශවල විරෝධතා පැවැත්වුණාලු. සෞඛ්‍ය කාර්ය මණ්ඩල සඳහා සෑම සිකුරාදාවකම ඉන්ධන නිකුත් කිරීමේ වැඩපිළිවෙලක් ඊයේ සිට ක්‍රියාත්මක කරන බව දැනුම් දී තිබුණද ඇතැම් පිරවුම්හල්වල එය නිසි පරිදි ක්‍රියාත්මක නොවූ බවට වාර්තා වෙනවා. ඇතමුන් පිරවුම්හල් වලින් දන්වා තිබූ පරිදි එම පිරිසට ඉන්ධන නිකුත් කළද ඊට එරෙහිව පෝලිම් වල සිටින පිරිස් විරෝධතාවල නිරත වූ බව වාර්තා වුණා. පොලිසිය සහ මුදාව මැදිහත් ස්ථාන ගණනාවක ඇති වූ නොසන්සුන්කාරී තත්ත්වය පාලනය කරන්න කටයුතු කරා කියලා කියනවා. ඉතින් ස්පිරිතාලෙට ගියාම වෛද්‍යවරු ටික නෑ, නර්ස්ලා නෑ, සුළු සේවකයෝ නෑ, බෙහෙත් ටික ගන්න ගියාම ප්‍රශ්නයක් තියෙනවා. එතකොට එතනදී විරෝධතාවය එනවා මේ සෞඛ්‍ය සේවය අඩාලයි, සෞඛ්‍ය සේවයට කටයුතු කරන්න විදියක් නෑ කියලා. හැබැයි සෞඛ්‍ය සේවයට වාර්තා කරන්න විදියක් නෑ, වෛද්‍යවරුන්ට තෙල් ටික ගන්න විදියක් නෑ. එතකොට අපිට මේ දෙපැත්තම හිතන්න වෙනවා. එතකොට ආණ්ඩුව සූදානම් වුණා එක දිනයක් වෙන් කළා සෞඛ්‍ය සේවකයන්ට ඒ අවස්ථාව ලබා දෙන්න. මොකද ඔබේ දරුවා, ඔබේ පියා, ඔබේ මව, ඔබේ සහෝදරයා වෙන්න පුළුවන් රෝහලේ ප්‍රතිකාර ලබන්න. ඉතින් ප්‍රතිකාර ගන්න වෛද්‍යවරු ටික එතෙන්ට යවන්න ඕනේ. සිකුරාදා දිනයකට වෙන් කරාට පස්සේ සාමාන්‍ය පිරිසකට විරෝධතාවය දක්වන්න එපා. ඒ හදිසිම අවශ්‍යතාවයන් වලට අවස්ථාවක් ලබා දෙන්න. ඔවුනුත් යන්නේ රාජකාරියක් ඉටු කරන්න. ඔබ වගේම ජීවිතයක් බේරා ගැනීමට තමයි ඔවුන් ඉදිරිපත් වී සිටින්නේ. ඒ නිසා මේ දෙපැත්තම හිතන්න. අනවශ්‍ය විදිහට තෙල් ටික අරගෙන යනවා නම් වෛද්‍යවරු හරි ඒකට විරුද්ධ වෙන්න පුළුවන්. හැබැයි මේ අරගෙන යන්නේ Tamanගේ රාජකාරියට වාර්තා කරන්න නම් ඔවුන්ට අවස්ථාවක් ලබා දෙන්න අපිට සිද්ධ වෙනවා. අමාත්‍යවරයා කියනවා මෙහෙම කතාවක් අඩුපාඩු කඩිනමින් විසඳනවා. මේ සෞඛ්‍ය අමාත්‍යවරයා කියන්නේ සුභාෂිනී සේනානායක ලියන වාර්තාව. වෛද්‍යවරුන් හෙදියන් ඇතුළු සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට සිකුරාදා දිනේ තෙල් ලබා දීමේ වැඩපිළිවෙල ආරම්භ කරනොද නිසි පරිදි ඉන්ධන නොදීම නිසා සෞඛ්‍ය වෘත්තිකයන්ට දිගු වේලාවක් පෝලිම් වල රැඳී සිටීමට සිදුනා. මේ ප්‍රශ්නයට ඉක්මන් විසඳුමක් අපි ලබා දුන්නා. සිකුරාදා දිනේදී තෙල් ටික ගන්න. ඒ නිසා ඒකට අවස්ථාවක් ලබා දෙන්න කියලා තමයි මේ අමාත්‍යවරයාත් අද දවසේදී ඉල්ලීමක් කරලා තිබෙන්නේ. ඒත් එක්කම තව කාරණයක් එනවා නජිත්. දැන් මේ ගෝරි දාන අය අපි දකිනවා ඉන්ධන පිරවුම් මල් අසල ගෝරි දානවා. ඉන්ධන පිරවුම් හලේ හිමිකරුවට පහර දෙනවා. එහෙම නැත්නම් තෙල් ටික ආවට පස්සේ තෙල් ටික ඉවර වුණාට පස්සේ තෙල් හංගගෙන ඉන්නවා ඇතුලේ. ඒ නිසා අපිට තෙල් ටික දෙන්න කියලා ඉන්ධන පිරවුම් හල් වලට ප්‍රශ්න ඇති වුණා. එහෙම තැනුත් ඇත්තටම තිබුණා. තෙල් ටික හංගගෙන හිටියා සමහර තැන්වල හිමිකරුවෝ දෙන්නේ නැතුව. ඉතින් එහෙම තැන් වලට ප්‍රශ්න ආවා. ඒක හැමතැනම සිද්ධ වුණේ නැහැ. ඒක හැමතැනටම ප්‍රයෝගික කරගන්න එපා කියලා අපි කියනවා. දැන් ෂෙඩ් වල ගෝරි දාන අය වීඩියෝ කරන්න පොලිස්පතිතුමාගෙන් නියෝග ඇවිල්ලා තියෙනවා. ගාන් කුමාර වීරසිංහ අද දවසේදී ලියනවා දිනමින පුවත්පතට මේ විදිහට ඉන්ධනහල් ආශ්‍රිතව කලාකාරී වැසිරෙන පුද්ගලයන්ට වීඩියෝ ගත කරන ලෙස පොලිස්පති සී.ඩී. වික්‍රමරත්න මහතා සියලු පොලිස් ස්ථානවලට නියෝගයක් නිකුත් කර තිබෙනවලු. ඉන්ධන පිරවුම්හල් ආශ්‍රිතව ආරක්ෂක රාජකාරී යෙදෙන පොලිස් නිලධාරීන්ට පොලිස්පතිවරයා අවධාරණය කර ඇත්තේ ඉන්ධන පිරවුම්හල් ආශ්‍රිතව වන නොසන්සුන් තත්ත්ව, ගැටුම්, කලහකාරී තත්ත්ව ආදී සෑම සිදුවීමක්ම වීඩියෝ ගත කරන ලෙස. ඔන්න දැන් ටිකක් පරිස්සම් වෙන්න සිද්ධ වෙනවා. අනවශ්‍ය කලබල ඇති කරනවා නම් අනවශ්‍ය විදියට ගෝරි දාගෙන ප්‍රශ්න ඇති කරලා මේ තියෙන තෙල් ටිකත් හරියට බෙදා ගන්න ක්‍රමවේදයක් හදාගන්නේ නැත්නම් ඔබ විසින් එය විනාශ කර දමනවා නම් ඔන්න ප්‍රශ්නයක් එනවා. පොලිස්පතිතුමා දැඩි ක්‍රියාමාර්ග ගන්න සූදානම් වෙනවා කියලා තමයි මේ ප්‍රවෘත්ති වාර්තාව සටහන් කරන්න ඇති දවසේදී දිනමින පුවත්පතේ. ඔය අතර සමීර අපි දකිනවා දැන් සාමාන්‍යයෙන් ඉන්ධන පිරවුම් හලක ඉන්ධන ඉවර වුණාම ගෝරි දාන්නේ වැඩිපුරම මේ දැන් ඉන්ධන
ටැන්කි නැත්තම් මේ වලවල් වල ඉඳන් තවත් තියෙනවා සමහර තැන්වල ෆුල් ටැන්ක් එහෙම තිබ්බා ඒ ටැන්කිවලත් ඒ කොහොමුණත් දැන් ජනතාව පරීක්ෂා කිරීම වල නිරත වෙනවා. අපි දැක්ක පහුගිය දවස්වල මේ ටැන්කිවල තෙල් තියනවාද මේ ඉන්ධන පිරුම් හලේ ටැන්කියේ තෙල් සම්පූර්ණයෙන් ඉවර නැද්ද තව ටිකක් ඉතුරු වෙලා තියෙනවද මේ දේවල් බලන්න පහුගිය දවස්වල කටයුතු කළා. පොලිසිය මැදිහත් වීමත් එක්ක මේ දේවල් සිද්ධ කරන්නේ. අපි දන්නවා මේ කූරක් පාවිච්චි කළ මේ කූරේ මට්ටම බලලා තෙල් තියෙනවද නැද්ද කියලා තමයි තීරණය කළේ. හැබැයි දැන් මින් ඉස්සරහට පොලිසිය එවැනි කටයුතු වලට දායක වෙන්නේ නැහැ, මැදිහත් වෙන්නේ නැහැ කියලා සඳහන් වෙනවා. පොලිස්පතිතුමා පොලිස් මූලස්ථානයේ සියලුම පොලිස් නිලධාරීන්ට උපදෙස් දීලා තියෙනවා මෙවැනි කටයුතු සිද්ධ කරන්න එපා කියලා. අද ඩේලි මිරර් පුවත්පත කියනවා police told not to intercede checking underground storage tanks at filling stations. මේ තමයි අද දවසේ ඩේලි මිරර් පුවත්පත කියන කතාව. පොලිසිය සඳහන් කළා තියෙනවා ඔවුන් මැදිහත් වෙන්නේ නැහැ. මින් පස්සේ අන්ඩර්ග්‍රවුන්ඩ් නැත්තම් මේ භූගත ඉන්ධන ටැංකි පරීක්ෂා කරන්න. Not the duty of policemen to open fuel tanks but only those who are authorized to do so කියලා සඳහන් වෙනවා. මේක අපිට අයිති රාජකාරියක් නෙමෙයි මේ ඉන්ධන අන්ඩර්ග්‍රවුන්ඩ් නැත්තම් මේ භූගත තෙල් ටැංකි පරීක්ෂා කරන එක. අපිට අයිති ඩියුටි එකක්, කාර්යභාරයක් නෙවෙයි. ඒ නිසා මින් ඉදිරියට එවැනි කටයුතු වලට පොලිසිය මැදිහත් වීමක් සිද්ධ කරන්නේ නැහැයි කියන කාරණාව සඳහන් වෙනවා. පොලිස් මූලස්ථානයේම ඊට අවශ්‍ය උපදෙස් ලබා දුන්නා කියලා තමයි අද ඩේලි මිරර් පුවත්පත ඔය විදිහට සඳහන් කරන්නේ. ඔය අතරදී දිවයින පුවත්පත කියනවා අද දවසේ පහර දීමක් පිළිබඳව අපි දැක්ක වරකපොළ පිරවුම් හලේ කිසියම් ආකාරයක සිද්ධියක් ඇති වුණා. සැරේන්ට පහර දුන් හමුදා නිලධාරියාට ඇප දුන්නා කියලා සඳහන් වෙනවා. මේ පොලිස් අපි දැක්ක කිසියම් ආකාරයක ආරක්ෂක අංශවල දෙදෙනෙක් ගැටෙනවා. දිවයින පුවත්පත කියනවා හේමන්ත රන්දුණු ලියන්නේ වරකපොළ ඉන්ධන පිරවුම් හලේ රාජකාරියේදී සිටි පොලිස් සැරේන්වරයෙකුට අමානුෂික ලෙස පහර දුන් බව කියන සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කළ හමුදා ලුතිනන්වරයා රුපියල් ලක්ෂ 5 බැගින් වූ ශරීර ඇප දෙකක් මත මුදාහරින ලෙසට වරකපොළ මහේස්ත්‍රාත්වරිය පෙරේදා නියෝග කළා කියලා තොරතුරු සඳහන් වෙනවා. මේ CCTV දර්ශන වලින් උපුටාගත් ඡායාරූපයක් පළ කරලා තියෙන්නේ දිවයින පුවත්පත. මේ ගැටුම පිළිබඳව අපි දැක්ක සමාජ මාධ්‍යයේත් බොහෝ දුරට මෙය සංසරණය වෙනවා. වීඩියෝ පටය ඔබ දකින්න ඇති මේ මොහොත වෙනකොටත් දැකලත් ඇති. දැන් ඒ හමුදා නිලධාරියාට ඇප ලබා දුන්නා කියලා දෙවයින පුවත්පත තොරතුරු සඳහන් කරනවා. මේ සියල්ල අතරදී සමීර අපි දැක්ක විශේෂයෙන්ම ප්‍රවාහන ක්ෂේත්‍රය සම්බන්ධයෙන් කතා කරනකොට ඉන්ධන නොමැතිකම හිඟකම ගැටලුවක් වෙලා තිබ්බා. ඒ නිසාම තමයි විශේෂයෙන්ම දැන් බස් ඩිපෝ වලින් පෞද්ගලික අංශේ පෞද්ගලික බස් රථවලට ඒ වගේම ලංගම බස් රථවලට මේ සියල්ලට ඉන්ධන ලබා දෙන කටයුතු කළේ ප්‍රවාහන අමාත්‍යතුමන් වශයෙන් ආමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා දැන් ඉදිරියේදී අලුත් ප්‍රවාහන වැඩපිළිවෙලක් සකසන්න සූදානම් කියලා අද දිවයින පුවත්පත තොරතුරු වාර්තා කරලා තිබ්බා. ප්‍රවාහන ගැටලුවට විසඳුමක් ලෙස පාපැදි ධාවනය ප්‍රචලිත කරන්න කටයුතු කරනවා කියලා අමාත්‍යතුමන් සඳහන් කරන කාරණාව අද දිවයින පුවත්පත මේ විදිහට ලියනවා. රට තුල ඉන්ධන අර්බුදයේ හේතුවෙන් පැන නැගුණු ප්‍රවාහන ගැටලුවට එක් විසඳුමක් ලෙස පාපැදි ධාවනය ප්‍රචලිත කිරීමට ප්‍රවාහන අමාත්‍යාංශය කටයුතු කරලා තියෙනවා. ඒ අනුව නගරයෙන් බැහැර ප්‍රදේශවල පාසල් ළමුන් සඳහා පාපැදි ධාවනය ප්‍රචලිත කිරීමටත් කොළඹ නගරයේ වෙත දුම්රිය මකින් පැමිණෙන ජනතාවට නිවසේ සිට ආසන්න දුම්රිය ස්ථානයේ වෙත පාපැදියෙන් පැමිණ දුම්රිය ස්ථානයේ ඒ ආරක්ෂිතව තබා යාමට දිරිමත් කිරීමටත් ප්‍රවාහන අමාත්‍යාංශය කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා කියලා තොරතුරු සඳහන් කරනවා. මාත්‍යතුමාගේ සංකල්පය ඉතාමත් හොඳයි. අපි දකිනවා චීනය වගේ රටවල දියුණු රටවල ජපානයේ මේ රටවල පාපැදියෙන් ඇවිල්ලා දුම්රියට නැගලා ඒ අවශ්‍ය තැනට ගිහිල්ලා ආයි එතනිනුත් පාපැදියක් අරගෙන යන්න හැකියාව තියෙනවා. හැබැයි ඉතින් අපේ රටේ දැන් පාපැදි වලත් ගාන ටිකක් වැඩි මේ දවස්වල. ඒ ගානත් ටිකක් අඩු වුණා නම් ඉතාමත්ම හොඳයි. මේ කටයුත්ත ඇඟටත් හොඳයි. ඉන්ධන ප්‍රශ්නෙටත් විසඳුමක්. හැබැයි ඉතින් අර ජනතාවට ටිකක් පුරුදු වෙන්න වෙනවා මේ දේවල් වලට ටික කාලයක් ගත වෙයි. හැබැයි හොඳ වැඩපිළිවෙලක් කියලා අපි විශ්වාස කරනවා. ඔව් නජිත් අපි තවත් තොරතුරු බොහොමයක් තිබෙනවා. කෙටි විරාමයක් ලබා ගන්නවා. ඉන්න අනතුරුව නැවත හමු වෙමු. අපි ජාතික පුවත්පත්වල තොරතුරු කතා බහ කරමින් හිටියේ රාජ්‍ය සේවකයන්ට සමහරුන්ට හොඳ පණිවිඩයක් ලැබෙනවා මේ කතාවත් එක්ක. මේ ලංකාදීප වාර්තා කරන්නේ
රාජ්‍ය සේවකයන්ට නිවාඩු පිට පෞද්ගලිකාංශයට යන්න වරම් ප්‍රශ්නාර්ථයක් තියෙනවා. හැබැයි මොකද්ද වාර්තාවේ සටහන් වෙන්නේ කියලා අපි බලමු. වසර 5ක වැටුප් රහිත නිවාඩුවක් ලබා දෙන්න සූදානමක් තියෙනවා කියලා තමයි කතාව යන්නේ. මේ විදිහට අද දවසේදී ඩයනා උදයන්ගනේ ලියන්නේ රාජ්‍ය නිලධාරීන්ට පෞද්ගලිකාංශයේ සේවය කිරීමට වසර 5ක වැටුප් රහිත දේශීය නිවාඩු ලබා දිය හැකිදැයි සොයා බැලීමට විශේෂ කමිටුවක් පත් කළ බව රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශයේ ලේකම් එම්.එම්.කී මායාදුන්නේ මහතා පැවසුවා කියලා තමයි සඳහන් කරන්නේ. ඒ අනුව ඒ වාර්තාව සති දෙකක් ඇතුළත රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාට බාර දී අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය ලබා ගැනීමට නියමිත බව ලේකම්වරයා සඳහන් කරනවා කියලා තමයි නජිත් වාර්තා කරන්නේ. ඔන්න රාජ්‍ය සේවකයන්ට වැටුප් රහිතව දේශීය නිවාඩු ලබා දෙන්න හදනවා. අවුරුදු 5කට පෞද්ගලිකාංශයේ රැකියාවකට ඔබට යන්න පුළුවන්කම තිබෙනවා රාජ්‍ය සේවයෙන් නිවාඩු අරගෙන. හොඳ තත්ත්වයක්. දැන් ගොඩක් අය බලාගෙන හිටිය විශේෂයෙන් වෙන රස්සාවලට යොමු වෙන්න විදේශගත වෙන්නත් පිරිසක් බලන් හිටියා. ඒ සඳහා අවස්ථාව ලබා දීලා තියෙනවා. අතරදී අද ඩේලි මිරර් පුවත්පත කියන කතාවකට අපි යනවා. දැන් සමීර අපි සඳහන් කළා ඊයේ දවසේ ඉන්දියානු ආධාර තොගයක් ලැබුණා. අද ඒ ගැන මේ විදිහට ලියනවා. another 8 consignment from India කියලා සඳහන් වෙනවා. මේ ටොන් 14700ක හාල්, ඒ වගේම ටොන් 250ක කිරිපිටි, ඒ වගේම ටොන් 38ක වෛද්‍ය ආධාර සෞඛ්‍ය ආධාර නැත්නම් බේත් හේත් මේ සියල්ල පරිත්‍යාග කරන්න ඉන්දිය රජය තමිල්නාඩුව කටයුතු කළා. ඒ දේවල් ඊයේ කොළඹ වරායට ඇවිල්ලා තිබ්බා. ඉතින් මේ දේවල් ඉස්සරහට බෙදාගෙන යන්න සූදානම් කියන කාරණාව සඳහන් වෙනවා. නජිත් එමනම් මේ ප්‍රවෘත්තියත් එක්ක අපිට දැන් ඉන්දියාවේ යූරියා නැව ජුලි 6 වෙනිදා මේ රටට එනවා කියලා ප්‍රවෘත්ති වාර්තා තියෙනවා. කඩිනමින් බෙදන්න කෘෂිකර්ම සේවක නිවාඩු අවලංගු කරලා තියෙනවා. මේ ආදී ප්‍රවෘත්ති වාර්තා වෙනවා. ඒ වාර්තාවත් අද දවසේදී තියෙනවා. යූරියා පොහොර බෙදා හැරීමේ කටයුතු කාර්යක්ෂම කිරීම සඳහා කෘෂිකර්ම අමාත්‍යාංශයට සියලු ආයතනයන්හි සේවක මණ්ඩලවල නිවාඩු ලබන ජුලි 6 වෙනිදා සිට අත්විඳීමට තීරණය කර ඇතැයි කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීර මහතා සඳහන් කර තිබෙනවා. ඉතින් ඒ ප්‍රවෘත්තිය හොඳ ප්‍රවෘත්තියක්. ගොවීන්ට ඉක්මනින්ම පොහොර ටික දීලා අපිට මේ වගා කටයුතු සාර්ථක කරගන්න හැකියාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. නජිත් අපිට එහෙමනම් අද දවසේදී ජාතික පුවත්පත්වල තිබුණු ප්‍රධාන සිරස්තල දෙසට අපි අවධානය යොමු කරේ. අපිට පුළුවන්කම ලැබෙනවා අද වාර්තා වෙන පුවත්පත්වල කාටුන් මොනවද කියලා බලන්න. අපි කාටුන් බලමු. අනුර තේනුවර අදින කාටුනේ දින වෙන පුවත්පතට මේ බලන්න වාසුදේව නානායක්කාර මහත්තයා ඔන්න දැන් මිටියක් වගේ එකක් අරන් ඉන්නවා. මේ මිටියේ මොකද්ද ගහලා තියෙන්නේ? රුසියානු ආධාර වලින් ඔන්න එක්කෙනෙක් චප්ප වෙලා වගේ ඉන්නවා බිම වැටිලා. IMF නියෝජිතෙද්ද නිලධාරියෙක්ද දන්නේ නැහැ. මේ මිටියෙන් ගහන්න හදන්නේ කාටද? මේ ඉස්සරහා ඉන්නේ කවුද? ටිකක් තෝරගන්නත් හරි අමාරුයි. කොහොම වුණත් එතුම පහුගිය දවස්වල කියලා තිබා රුසියාවෙන් ආධාර ගන්න හැකියාව තියෙනවා. මේ පහසුකම් ගන්න තියෙනවා. ඇයි එහෙම ගන්න නැතුව IMF යන්නේ කියලා. කොහොම වුණත් ඉතින් ඒක ගොඩක් අයට ප්‍රශ්නයක්. දිනමින පුවත්පතේ කාටුනේ. අපි ලංකාදීප කාටුන් එකට යනවා. පංකජ රුවින්දගේ සරදම් කාටුන් එක. මේ දෙන්න කතා වෙන්නේ මේ කතාව තෙල් කතාවක්. ඉන්ධන මිල තරු පේන්න වැඩි කරනවලු. ඒත් රුපියලක් පාඩුවටද කියලා අහනවා. ඒ පාඩුවත් අල්ලලම් වැඩි කළොත් හොඳයි. අද 30 හිනා වැස්ස කාටුනේ අපි බලමු ලංකාදීප පුවත්පතේ. මේ බලන්න දැන් මේ ඉස්සර නම් මාධ්‍ය හමු තියනකොට එක එක කට්ටිය මේසේ ඉස්සරහටම ඇවිල්ලා කියනවා. දැන් මේ මේසේ යටට ගිහිල්ලා රිංගලා ඔන්න දැන් කියනවා තෙල් එන්න පමා වෙනෝ කියලා තියෙනවා. ගෑස් එන්න පමා වෙනවා කියලා තියෙනවා. ඒ අතරේ බෙහෙත් ඕනේ තරම් තියෙනවා කියලාත් කියනවා. මෙහෙම කියන මාධ්‍ය හමු තියෙන කට්ටියගේ මූණු නම් පේන්නේ නැහැ. බෝඩ් අල්ලගෙන බෝඩ් වලින් තමයි කියන්නේ මේ දේවල් එන්න පමා වෙනවා කියලා. ජනතාවට මූණ දෙන්නවත් බැරිද දන්නෙත් නැහැ. ලංකාදීප පුවත්පතේ කාටුන්. මේ දිවයින පුවත්පතේ ජයන්ත වික්‍රමසිංහගේ ෆේස්බුක් කාටුන් එක බලමු මොනවද කියන්නේ කියලා. හම්බන්තොට වරායේ අවුරුද්දක වියදම මිලියන 100ක් විතර වෙනවලු. එයිනුත් කන්නම මිලියන 47ක් ගිහිල්ලාලු. කන්න ගිහිල්ලා තියනවලු මිලියන 47ක්. අම්මෝ මෙහෙමත් රට ඉතුරු වෙලා තියෙන එකත් පුදුමයක් බං කියලා කියනවා. මේ මිලියන් 100ක් වියදම් කරලා ඒකෙන් කන්න ගිහිල්ලා තියනවලු මිලියන් 47ක්. එච්චරටම කෑම වලට වියදම් කරලා තියනවා කියලා තමයි කියන්නේ. අපි කාටුන් අවසන් කරමු. කාටුන් අවසන් කරන්න තෝරගන්නේ අද දිවින පුවත්පතට අනුරාධ හිරිපිටියගේ ලියන ඕකයි තත්ත්වේ කවියෙන් ඉන්ධන සමග ගමු රුසියානු පෝර කිව්වම වාසු පිට හාර නගලා සිනහවක් කටපුරා මාර අගමැති පෙන්නුවා ඇමරිකා පාර කියලා අනුරාධ හිරිපිටියගේ ලියනවා. රුසියාවට යන්න රුසියාවෙන් උදව් ගන්න කියලා කියන අතරදී ඇමරිකාවෙන් උදව් ගන්න, ඉන්දියාවෙන් උදව් ගන්න
තීරණ ගණනාවක් තියෙනවා, යෝජනා විසඳුම් ගණනාවක් තියෙනවා. හරිම යෝජනාව හරිම විසඳුම අරගෙන රටේ ජනතාවගේ ප්‍රශ්න ඉක්මනටම නැති වෙනවා නම් ඒක තමයි රටක් විදිහට අපිට වටින්නේ. ඒ තැනට අපි යන්, ඒ තැනට කොහොම හරි යන්. එහෙම නැත්නම් රටේ මොනවාද ඉතුරු වෙන්නේ කියන දේ ප්‍රශ්නයක්. අපිට සමුගන්න වෙලාව ඇවිල්ලා තියෙනවා. සුබවාදී විදියට රට ගැන හිතමු, ප්‍රශ්න ගැන හිතමු, අභියෝග ගැන හිතමු. අපි බලාපොරොත්තුවක් තියාගමු. ඒ බලාපොරොත්තුත් එක්ක ජීවත් වෙමු කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසේ අපි සතියක පත්තර මේන්තුවෙන් සමුගන්න සූදානම් වන්නේ ඔබට සුවදායි හෙට දවසක් ප්‍රාර්ථනා කරමින්. අයිබෝවන්.